2019 ජනවාරියේ විවාහ දිවියට ලැබී රෝහිත ටැටියානා යන දෙපළ ඊයේ දිනේදී මව්පිය පදවිය ලැබුවා. ඊයේ උදෑසන රෝහිතගේ ආදරණීය බිරිඳ ටැටියානා සිය කුළුදුල් දරුවා මේලොවට බිහි කළා. සිය කුළුදුල් දරුවාගේ මුහුණ දැක බලා ගනිමින් ඔවුන් දෙපළ සතුටු වුණා. ඒ සමගම මුළු පවුලම මේ සතුට සමරුවේ රාජපක්ෂ පවුලට එක් වූ පළමු මුණුපුරා ඔහු නිසාම වෙන්න පුළුවන්. දේශපාලනේ පැත්තකට දාලා මේ මුළු රටම මේ පවුලේ අලුත් සමාජිකයාට සුබපැතුම් එක්කලා. ඉතින් රෝහිත ටැටියානා යුවළගේ ආදරණීය සිඟිති පුතු වෙන රාජපක්ෂ පවුලේ පළවෙනි මුණුපුරා වෙන මේ පුංචි පුතාගේ නම දැනගන්නට මුළු රටම නොවේ සෙල්ලෙන් බලන් ඉන්නවා. කොහොම නමුත් මේ පුංචි පුතාගේ නම දැන් මාධ්‍ය හරහා දැනගන්නට ලැබෙනවා. මේ පුංචි පුතාගේ නම තමයි නිර්වාණ රාජපක්ෂ. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවත video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.